එහෙනම් මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද අපි දැන් EC2 instance එක මුලින්ම configure කරගත්තා ඊට පස්සේ අපි ඒකේ docker දාගත්තා. එහෙනම් දැන් MongoDB එකක් කොහොමද මේ docker මේ EC2 instance එකේ docker එක ඇතුලේ අපි setup කරගන්නේ කියන එක. මුලින්ම දැන් docker එක හරිනේ. එහෙමනම් මම help code එකට යන්න. මේකේ අපි මුලින්ම මෙන්න මේ ඔයාලා දැන් docker pull mongo කියන එක මම ඒක ගත්තේ මෙන්න මෙතන. docker hub එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතන mongo කියලා search කරන්න. search කරාම official images යටතේ ඔයාලට එනවා මෙන්න මේ official image එක docker මේ docker වල තියෙන mongo image එක. එතකොට docker pull mongo තමයි සාමාන්‍ය command එක. මේක ඔයාලට පුළුවන් මෙතන ගිහිල්ලා දැන් මම මේක clear ගහලා දැන් docker install වෙලා තියෙද්දි docker pull mongo කියන එක දුන්නාට error එකක් එනවා. මේ error එක permission දීලා නැති හින්දා එන error එකක්. ඔයාලට පුළුවන් මෙන්න මේ command එක use කරලා ඒ permission එක දෙන්න. හරි. permission එක දීලා ඔයා docker pull mongo එක ගැහුවොත් ඒක hub එකෙන් pull වෙනවා. දැන් මේ docker image එක latest version එක pull වෙන්නේ මොකද tag එක latest. හරි. mongo එක අපිට දැන් අරන් තියෙන්නේ. එහෙනම් docker clear එකක් ගහලම docker images. හරි. mongo එකේ latest mongo image එක තියෙනවා. එහෙමනම් දැන් අපි MongoDB එක run කරන්න ඕනේ. මම ඊට කලින් ඔයාලට කියලා දෙන්නම් docker run මෙන්න මේ විදිහට අපි දැන් run කරලා බලමු. මෙන්න මේ අපි දැන් මෙතන pass කරා මේක IT කියලා. එතකොට මේ interactive විදිහට තමයි මේ වෙන්නේ. එතකොට ඇත්තටම අපිට මෙතනදී අපි මුකුත් වැඩක් කරගන්න විදිහක් නැහැ. මොකද මෙතන තියෙන්නේ මේක අස්සෙනේ. ඒක මෙන්න මෙහෙම අයින් වෙලා docker psa ගැහුවොත් docker ps-a ගැහුවොත් ඔයාලට පේනවා මෙතන create වුණා. ඒ වුණාට අපි එකෙන් exit වුණා. එතකොට අපි අර විදිහට minus ඒ කියන්නේ dash id දුන්න හින්දා තමයි අපිට එහෙම වෙන්නේ. අපිට පුළුවන් ඒ කියන්නේ අපිට හැමතිස්සෙම දැන් docker container එක අප් වෙලා තියෙන්නත් ඕනේ. ඒකට අපිට පුළුවන් දැන් මුලින්ම මම අර කලින් docker එක අයින් කරලා ඉන්න. docker ps docker force force දැන් docker එක අපි mongo එක හදමුකටද හදන්න අපිට මුලින්ම මෙතන අවශ්‍ය වෙන folder එකක් මම my mongo database කියලා දාන්න. හරි. දැන් මෙතන folder එකක් තියෙනවා. ඒ folder එක අපි දෙන්න ඕනේ දැන් MongoDB එකේ තියෙන data ටික මේකට දාගන්න. ඒ වුණාට අපිට Mongo service එක වෙනම use කරන්න පුළුවන්. එතකොට දැන් අපි එහෙනම් ඊළඟට දෙමු. මෙන්න මෙහෙම. MongoDB. Okay. දැන් මෙතන docker run මේ -d කියන්නේ detach mode එක. එතකොට detach mode එකේ run වෙන්න ඕනේ 27.17 port එක map කරනවා. map කරලා අපිට පුළුවන් මෙතන දැන් ඔයාලගේ MongoDB my mongo database නේ folder එකේ නම. ඒක මෙතනට දෙන්න. හරි. ඊට පස්සේ name එක ඔයාලා කැමති නමක් දෙන්න. mongo latest තමයි image එක. හරි. මේක enter කළොත් හරි. දැන් container එක run වෙනවා. port එක මෙහෙම map වෙලා. ඒ කියන්නේ 27017 කියන port එකේ run වෙනවා. එතකොට දැන් මේක තමයි අපි ඒක ඇතුළට ගිහිල්ලා බලමු. හරි. මෙතන ls ගැහුවොත් ඔයාලට පේන්නේ ෆයිල්ස් ටිකක් තියෙනවා. අපිට ඒවෙන් වැඩක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ දැන් මෙතන MongoDB එක setup වෙලා තියෙන්නේ. අපිට දැන් තියෙන්නේ
කනෙක්ට් වෙලා, ඒ කියන්නේ EC2 එකට මගේ ලැප් එකේ ඉඳන් EC2 ඉන්ස්ටන්ස් එකට කනෙක්ට් වෙලා ඒක කනෙක්ට් වෙන්න ඕනේ ඒකේ Docker container එකට MongoDB තියෙන. එහෙම වුණොත් තමයි අපිට මෙන්න මේ ස්ක්‍රිප්ට් එක රන් කරලා අපිට data දාගන්න පුළුවන් වෙන්නේ. හැබැයි මෙතන local host එක ඔක්කොම මාරු කරන්න වෙනවා. එහෙමනම් මම මෙතන ඊළඟට පෙන්නන්නම් ඊළඟ වීඩියෝ එකෙන් කොහොමද අපි ඒ වැඩ ටික කරගන්නේ කියලා.